වණක්කම් මුන්මණි තුනේ දෙවන බස දෙමළ ඉගෙන ගන්න 6 ශ්‍රේණියේ දරුවන්ට අද කියා දෙන පාඩම 9 පාඩම. 9ාම් පාඩම් කාලේ පාට්ටු කියන මාතෘකාව තමයි කියලා දෙන්නේ. ඉතින් කාලේ පාට්ටු කියන්නේ උදෑසන ගීය, කාලේ කියන්නේ උදෑසන, පාට්ටු කියන්නේ ගීය. උදෑසන ගීය, උදා ගීය කියන අදහසක් තියෙනවා. ඉතින් මම මල්වානි හාමුදුරුවෝ ඔයාලට පුළුවන් මේ පාඩම් ටික ඉතාම සරලව ටිකක් වේගය වැඩි ඇති නවත්ත බලන්න. ඒ වගේම ජංගම දුරකථනයෙන් බලනවා නම් රොටේට් කරලා බලන්න. එතකොට අනිත් පැත්තට ෆෝන් එක හරවලා බලන්න. එතකොට ටිකක් පැහැදිලි වෙයි. ඉතින් අපි බලමු මේ පාඩම කොහොමද ඉගෙන ගන්න කියලා. බලන්න මෙතන ලස්සන පින්තූරයක් තියෙනවා. කාක්කා කාක්කා කාක්කෝ කාක්කෝ පරන්දුවා ඉගිලිලා එන්න. ඔයාලට පේනවා ඇති මෙතන. ඔයාලගේ පෙළ පොතත් පෙරලා ගන්න. පැන්සලකින් සටහන් කර ගන්නවා නම් සටහන් කරගන්න. කාලේ ඉල් උදෑසන එළුඳු නැගිටලා පරන්දුවා ඉගිලිලා එන්න. මේක ගායනා කරන්න ඕන පන්තියේ නම්. ඉතින් මම මෙතන ගායනා කරන්න යන්නේ නැහැ. ඔයාලගේ පෙළ පොත බලාගෙන ටිකක් ගායනා කරලා බලන්න. ආයෙත් කියනවා කාක්කා කාක්කා කාක්කෝ කාක්කෝ පරන්දුවා ඉගිලිලා එන්න. කාලේ ඉල් උදෑසන උදේම එළුඳු නැගිටලා පරන්දුවා ඉගිලිලා එන්න. ඊළඟ මෙතනක් තියෙනවා ඒ වගේම ලස්සන පින්තූරයක්. කෝලි කෝලි කිකිලියේ කිකිලියේ ඕඩිවා දුවලා එන්න. කිකිලියේ කිකිලිය දුවලා එන්න. කුංජයි කූට්ටි පැටියව කූට්ටි එකතු කරගෙන අරන් ඕඩිවා දුවලා එන්න. බලන්න ඒ පින්තූරයට ඒ කවිය තියෙනවා. ඊළඟ මෙතන තියෙනවා තව එකක්. වෙල්ලේ පසුවේ වෙල්ලේ පසුවේ සුදු එළදෙනේ විරයින්දුවා වේගෙන් එන්න විජහට එන්න. පිල්ලෙයික්කෝ දරුවට පාල් කිරි කොණ්ඩුවා අරන් එන්න. කොණ්ඩුවා අරන් එන්න. ඊළඟ කවියේ මෙන්න මෙතන තියෙනවා. ඔයාලට පේනවා ඇති දකුණු අත පැත්තේ පප්පි පප්පි. මේක බලු පැටියෝ කියන්නත් පුළුවන්. පපි පපි කියන්නත් පුළුවන්. බලු පැටියෝ පායින්දුවා පැනලා එන්න. පන්දෙයි බෝලය වායිල් කටින් කොණ්ඩුවා අරන් එන්න. බලු පැටියෝ පැනලා එන්න බෝලය කටින් අරන් එන්න කියන එකයි කවිය තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා සෙට් පාඩු ඔණ්ඩු ක්‍රියාකාරකම් අංක 1. ආසිරියර් ගුරුතුමා වාසිප්පදෙයි කීවිට නන්රාහ හොඳට සෙවි මඩුත්තු සවන් දීලා කේලුංගල් අහන්න. ගුරුතුමා කියන දේ හොඳට සවන් දීලා අහන්න කියලා කියනවා. ඉතින් මම කියපු දේ වලට ඇහෙන්න ඇති. පන්ති කාමරේ නම් මේක ලස්සනට ගායනා කරන්න පුළුවන්. ආසිරියරුடன் ගුරුවරයාත් එක්ක චේර්ඳු එකතු වෙලා වාසියුංගල් කියවන්න. ඉතින් මේක පන්ති කාමරේ ඉන්නවා නම් අපි ඔක්කොම එකට කියවන්න ඕන. ගුරුවරයාත් එක්ක. ආසිරියරුடன் ගුරුවරයාත් එක්ක චේර්ඳු එකතු වෙලා ඉසෙයියුடன் තාලයට පාඩුංගල් ගයන්න. මේක තාලයට ගයන්නත් ඕන. ඊළඟට බලන්න 4 ආසිරියර් පාඩුව දෙයි ගුරුතුමා ගයන විට අවධානයෙන් සෙවි මඩුංගල් සවන් දෙන්න. 5 පාඩලෙයි ගීතය කුළුවාහ කණ්ඩායමක් ලෙසත් තනියාහ තනිවත් පාඩුංගල් ගයන්න. ඉතින් ඔයාලා ගෙදර ඉන්න නිසා මේක ගෙදරදී පෙළ පොත බලාගෙන තනිව කියවන්න ශබ්ද නගලා. ඊළඟ බලන්න මේ පාඩමේ යෙදුන වචන ටික. මේ ටික හොඳට බැලුවොත් ඔයාලට පුළුවන් ඒ කවිය කියවන්න. සොල් අරිමුහන් වචන හඳුනා ගැනීම. පෙයර් චොල් නාම පද ටිකක් තමයි මෙතන තියෙන්නේ 10ක්. කාක්කා කපුටා කාක්කා. කෝලි කිකිලි. කුංජු පැටියා. වෙල්ලෙයි සුදු. පසු එළදෙන. පිල්ලෙයි දරුවා. පන්දු බෝලය. කාලෙයි උදය. වායි කට. පාට්ටු සින්දුව. මම මෙතන කිව්වේ ගීතය කියලා. සින්දුව කිව්වත් හරි. ඊළඟට බලන්න විනයචොල් ක්‍රියාපද ටිකක් තියෙනවා. පරන්දු පියාඹා වා එන්න
එළොන්දු නැගිටලා නැගිට විරයින්දු විගසින් ඕඩි දුවලා කූට්ටි කැටුව මං කිව්වේ මෙතන එක් කරගෙන කියන එක මෙතන කැටුව කිව්වත් හරි කොණ්ඩු රැගෙන පායෙන්දු පැනලා දැන් බලන්න මේ ක්‍රියාපද මෙතන තියෙනවා 8ක් මෙතන තියෙනවා නාමපද 10ක් මේක ලියලා පුරුදු වෙන්න හොඳට හයියෙන් සද්ද නගලත් කියවන්න පුරුදු වෙන්න. එතකොට කවිය ලස්සනට ගායනා කරන්න පුළුවන්. ඊළඟට බලන්න ක්‍රියාකාරකම් දෙක මෙතන. චේපාඩු ரெண்டு පින්වරුන් පහතේන පඩංගලේ පින්තූර වාසි පාර්පෝන් බලමු. පෙර්හලෙන් නම් එළුදුවම් ලියමු. දැන් මෙතන පින්තූර බලලා නම් ලියන්න තියෙන්නේ. මෙතන ඉන්න කාක්කා. එහෙනම් කාහම් කියලා ලියන්න පුළුවන් කාක්කා කියලා කියන්නත් පුළුවන්. මෙතන තියෙනවා කෝලි කිකිලිය තමයි මෙතන ඉන්නේ. කෝලි කියලා ලියන්න පුළුවන්. මෙතන පසුවේ වෙල්ලේ පසුවේ කියලා කිව්වේ අපි පසු කියලා එළදෙන කියලා ලියන්න පුළුවන්. මෙතන ඉන්නේ පපියා බලු පැටියා ඉන්නේ. වචනේ මෙතනින් ලියන්න පුළුවන්. ඊළඟ ක්‍රියාකාරකම් 3 ෂේඩ් පාඩු මෝන්රෝ පේශි පළහුවම් පේශි කියන්නේ කතා කරන්න පළහුවම් පුරුදු වෙමු. එළුදි පළහුවම් ලියන්න පුරුදු වෙමු. බලන්න මෙතන තියෙනවා නිලා. කතා කරන්න පුරුදු වෙනකොට නිලා ඕඩිවා හඳේ දුවලා එන්න. නිලා හඳේ ඕඩිවා දුවලා එන්න. තම්බි ඕඩිවා මල්ලි දුවලා එන්න. තම්බි මල්ලි ඕඩිවා දුවලා එන්න. කෝලි කිකිලි ඕඩිවා දුවලා එන්න. කෝලි ඉතින් මේ වචිකම වචන ටික තියෙන්නේ. මේක නිතර කියවලා පුරුදු වෙන්න ලියන්නත් පුරුදු වෙන්න. ඒ වගේම තවත් එකක් මෙතන තියෙනවා කිලි ගිරවෝ පරන්දුවා ඉගිලිලා එන්න. කාක්කා කපුටෝ ඉගිලිලා එන්න. මයිනා මයිනෝ පරන්දුවා ඉගිලිලා එන්න. පාපා මෙතන පාපා කියන්නේ දරුවෝ කියන්නත් පුළුවන්. පොඩි ළමයෝ කියන්නත් පුළුවන්. විරේන්දුවා වේගෙන් එන්න. පප්පි බලු පැටියෝ විරේන්දුවා දුවලා එන්න. වේගෙන් එන්න. වෙල්ලේ පසුවේ සුදු එළදෙනේ ඕ විරේන්දුවා වේගෙන් එන්න. පාල් කොණ්ඩුවා කිරි අරගෙන එන්න. පන්දු කොණ්ඩුවා බෝලය අරගෙන එන්න. පුත්තහම් කොණ්ඩුවා පොත අරගෙන එන්න. ඉතින් මේක කියවලා පුරුදු වෙන්න. ඊළඟ 4 වෙනි ක්‍රියාකාරකම බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. පොරොත්තමාන ගැලපෙන සොල්ලෙයි වචනය තෙරින්දු තෝරගෙන පේශි පළහුවෝම් කතා කරන්න පුරුදු වෙමු. එළුදි පළහුවෝම් ලියන්න පුරුදු වෙමු. ඉතින් කතා කරන්නයි ලියන්නයි දෙකටම පුරුදු වෙන්න ඕන මේක බලාගෙන. බලන්න පරන්දු කියන්නේ ඉගිලිලා. විරේන්දු කියන්නේ වේගෙන්. කොණ්ඩු කියන්නේ අරගෙන. ඕඩි කියන්නේ දුවලා. පායින්දු කියන්නේ පැනලා. මේ වා කියන ක්‍රියාපද මූලය දාලා තියෙනවා. පරන්දුවා ඉගිලිලා එන්න. එතකොට ඔයාලට පුළුවන් මෙතන එකක් උදාහරණයක් දීලා තියෙනවා. කාක්කා පරන්දුවා. කාක්කා ඉගිලිලා එන්න. ඔයාලට පුළුවන් මෙතෙන් තව නාමපදයක් අර උඩින් අරගෙන දාලා ක්‍රියාපදයකුත් මෙතනින් එකක් අරගෙන මෙතෙන්ට දාලා වා කියලා දාන්න පුළුවන්. එතකොට මේක හරියට ගැලපෙනවා. දැන් අපි බලමු අම්මා විරේන්දුවා කියලා ලියන්න පුළුවන්. අම්මා වේගෙන් එන්න කියලා. ඒ වගේ ඔයාලට 5ක් මෙතනින් වාක්‍ය ලියන්න පුළුවන්. ඊළඟට බලන්න 5 වෙනි එක ක්‍රියාකාරකම මෙතන තියෙනවා පාඩල් වරිහලෙයි. මෙතන මේ ගීතයේ පද්‍ය එහෙම නැත්නම් මේ අපි කියනවා එකට මේ විදිහට කියන්න පුළුවන් ගීතේ පද්‍යයක් කියලා කියමු. පද්‍යයක් උරත්තු වාසිත්තු උස්සඩින් කියවලා ඉඩයි වැලිහලෙයි හිස්තැන් නිරප්පුවම් පුරවමු. ගීතයේ පද්‍ය ටික උස්සඩින් කියවලා හිස්තැන් පුරවන්න කියලා තියෙනවා. ඒක කියවලා මෙතනින් ලියන්න තියෙන්නේ. බලන්න කාක්කෝ මෙතන පියාඹලා කියලා වචනේ හොයා ගන්න ඕනේ. එතකොට පරන්දු කියන වචනේ ලියලා වා කියලා ලියන්න පුළුවන්. කෝලි කිකිලියේ දුවලා කෙනෙකුට ඕඩි කියන වචනේ දාලා ලියන්න පුළුවන්. වෙල්ලේ පසුවේ සුදු එළදෙනේ විගසින් එන්න විරේන්දුවා කියලා ලියන්න පුළුවන්.
පිල්ලෙක් මෙතන පින්නේ පිල්ල ඊළඟ මෙතන තියෙනවා පිල්ලෙක්කු පල් දරුවට කිරි රැගෙන එන කොණ්ඩුවා කියලා ලියන්න පුළුවන්. පප්පි පප්පි බලු පැටියෝ පැනලා. මෙතෙන්ට ලියන්න පුළුවන් පායින්දුවා කියලා පැනලා එන්න කියලා. උඩ තියෙනවා මේ ඔක්කොම වචන ඒවා දාලා ලියන්න පුළුවන්. ඊළඟට බලන්න සෙට් පාඩු 6 ක්‍රියාකාරකම් 6 පින්වරුන් පහත එන තමිල් සොට්කලුකාන දෙමළ වචන සඳහා සිංහල සොට්කලේ සිංහල වචන එළුදුවෝම් ලියමු. කාලය කියන්නේ මොකද්ද කියලා බලලා ලියන්න ඕනේ. ඉතින් කාලේ උදේ. වෙල්ලේ කියන්නේ සුදු. සුදු කියන එක මෙතන ලියන්න ඕනේ. පිල්ලේ කියන්නේ දරුවා. ළමයා. එතකොට මෙතන ලියන්න පුළුවන්. පාල් කිරි. කුංජු පැටියා. ඒවා බලලා ඔයාලට පුළුවන් ඉතාලම ලේසියෙන් ලියන්න. ඊළඟට බලන්න 7 වෙනි ක්‍රියාකාරකම පින්වරුන් පහතේන තොඩර්හලෙයි තමිලිල් එළුදුවෝම්. මෙතන පහත එන මෙතන වාක්‍ය ටික සම්බන්ධ ටික වාක්‍ය ටික දෙමළෙන් ලියන්න කියලා කියනවා. ඉතින් අපිට ලියන්න පුළුවන් හරිම ලේසි. පියාඹා එන්න කොහොමද ලියන්නේ? පරන්දුවා කියලා ලියන්න තියෙනවා. විගසින් එන්න, විරේන්දුවා, පැනලා එන්න, පායින්දුවා, රැගෙන එන්න, කොණ්ඩුවා, දුවලා එන්න, ඕඩිවා. ඒ වගේ වචන ටික උඩ තියෙනවා. ඔක්කොම ඒවා බලාගෙන ලියන්න ඕන. ඊළඟ શબ્ද නගලා කියවන්නත් ඕන. 8 වෙනි ක්‍රියාකාරකම මොකද්ද? අපි බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. සෝඩිහලාහ දෙදෙනෙකු ලෙස සේර්වෝම් එකතු වෙමු. ඔරුවර් කෙනෙක් සේල් මෙතන තියෙනවා සේලයි කූර ක්‍රියාවක් කියන විට විනයි කූර මෙතන වරහන් ඇතුලේ තියෙනවා ක්‍රියාව ක්‍රියාපදයක් කූර කියන විට මත්‍රවර් අනිත් කෙනා අදෙයි එය සෙයිදු කාට්ටුවෝම් කරලා පෙන්වන්න. ඉතින් මම අපි මෙතන සිංහලෙන් කිව්ව විගසින් එන්න කියලා කිව්වොත් එහෙම ඉක්මනට ගිහිල්ලා පෙන්වන්නට ඕන. පියා පරන්දුවා කියලා කිව්වොත් එහෙම මේ ඉගිලියා වගේ පෙන්වන්නට ඕන. ඒකයි මෙතන මේ කියන්නේ 8 වෙනි ක්‍රියාකාරකම. ඉතින් මේවා නිතර ක්‍රියාකාරකම් කරනකොට තමයි වචන මතක තියෙන්නේ. ඉතින් මේ පාඩම මෙතනින් අවසන් වෙනවා. ඔයාලට පුළුවන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් යටින් මට කමෙන්ට් කරන්න. ඒ වගේම අනිත් අයට බලන්න මේක ෂෙයා කරන්න. තවත් දරුවෝ ගොඩක් ඉගෙන ගන්න ඉන්නවා. ඒ නිසා මේක ෂෙයා කරන්න, ලයික් කරන්න. මේ වගේම තවත් තියෙනවා subscribe කරගන්න නැත්නම් subscribe කරගන්න, notification bell එක on කරගන්න. එතකොට all කරගත්තොත් ඔයාලගේ ගෙදරටම මේ සියල්ලම දාන පාඩම් වෙනවා. ඉතින් හැමෝටම සුබ දවසක්. වණක්කම් සන්දිප්පෝම්.